එපා මට කසාදයක්වත් කරගන්න බැරි වෙයි ගතිගුණ. අපි කෑ. 2,000 years later. Hello guys, ඉතින් අදත් අපි වීඩියෝ එකකින් ආවා. අද වෙනස් විදිහේ ව්ලොග් එකකින් තමයි ආවේ. ඉතින් අපි කොහොමත් ව්ලොග් විදිහට තමයි දැන් channel එක නමත් මාරු කරලා තියෙන්නේ. ඉතින් අද තියෙන්නේ කොත්තුමියෙන් තව මොකද්ද ඒ නූඩල්ස් කියනවද? මන් දන්නේ නෑ. ඒවා මික්ස් කරලා, ඔව් චයිනීස් නූඩල්ස් ඔක්කොම මික්ස් කරලා තමයි මේක හදලා තියෙන්නේ. අපි කාලා බලමු අපි තුන් දෙනාෙන් කවුද මේක කරන්න කන්නේ කියලා. තුන් දෙනා. තුන් දෙනා එහෙම. ඒ වගේම දැන් මේක කාලා කා ගන්න බැරි වෙච්ච කෙනාට පොඩි අභියෝගයක් දෙනවා. ඒක මේ දෙහි ගෙඩියක් කාලා එයා පෙන්නන්න ඕනේ. කිසිම රියැක්ෂන් එකක් නැතුව එයා දෙහි ගෙඩිය කන්න ඕනේ. අපි ටයිමර් එකක් දාලා තියෙන ටයිමර් එක පේන්නේ නැතුව ඇති මං හිතන්නේ ස්ක්‍රීන් එකත් එක්ක ඔෆ් වෙලා තියෙන්නේ. අපි එහෙනම් මේක මුලින්ම කාලා බලමු කවුද මුලින්ම කන්නේ කියලා. දිනන එක්කනට මොනවද දෙන්නේ? රුපියල් 1000ක් දෙනවා, රුපියල් 1000යි. රුපියල් 1000ක් දෙනවා. තුන් දෙනාෙන් කවුද දිනන්නේ ඒක දන්නේ නෑ. අපි එහෙනම් වැඩේ පටන් ගමු. අද තියෙන ෆුඩ් චැලෙන්ජ් එක. පේනවද? පේනවා, පේනවා. ඉඩ දාලා තියෙන තාත්තේ. ඔව්, කමු ඈ. 3 ඉඩ මදි කන්න. ඉඩ නම් මදි. ඉඩ මදි. 3 2 1 පටන් ගත්තා. ඇයි? ආපන් ඉක්මනට. හරි මගුලක් නේ මේක. දැනටම කෑව ඇති වගේ. මම මඟුල් කරන්න ගියාම මේ කතා කරාට කමක් නැද්ද? කෑම එකේ තියෙන රහ නැතු වෙනවා. මේක මහා ගොන් ෆුඩ් චැලෙන්ජ් එක. නේද? ඔව්. අපි කිව්වෙත් නෑ මොනවද ෆුඩ් චැලෙන්ජ් එකේ තියෙන්නේ. ඇයි කිව්වේ? කිව්වේ නේද? නෑ. කොච්චර තියෙනවද? ආ මෙතන කොත්මීර ටික දෙක පහක් මෙතන කොත්මීර විතරක් නෙමෙයි. කොත්මීර පැකට් අපි කීයක් ගත්තද? කොත්මීර පැකට් 7යි චයිනීස් එකෙන් ග්‍රෑම් 500. මෙතන සයිස් තුනක් තියෙනවා. හරිද? ස්මෝල් එකක් එහා පැත්තේ. බලන්න බලමු XL කට්ටියටද පුළුවන්, ස්මෝල් කට්ටියටද පුළුවන් ගොඩක්. ආ බලමු ඈ. දැනටත් අපි විනාඩි දෙකක් ගිහින් තියෙනවා. වීඩියෝ එක පුළුවන්. මේ චැලෙන්ජ් එක නෙමෙයි අපි කතා කරන වැඩි කාපල්ලා. අපි මට නම් දැනටත් ඉවරයි ඉතින්. අවුල් ගාන බා බාලිකා නෙමෙයි. බාලිකාවියන්. මේ මූණේ යන්නනේ. මූණේ යන්නනේ. අනෝ මං ගිහින් යන මනුස්සයෙක් මෙහෙම කාලා. අපි පිළිගන්නම්කෝ. මයික්. මගේ මයික් එක තියන්න. හරි. නෑ නෑ මයික් එක සින්දුවක් එපා. ඇයි ඒ? ඒ උඹලා ඉවරයි බං මං මේ මට රස්නේ හිතෙනවා. බොරු මනසි දාන්න මේ උඹලා 1000 හම්බෙන්නේ නෑ බං. ඒ උඹ බා බා. අනේ අප්පා. මට 1000 හම්බ වෙන්න ඕනේ නෑ.. දෙහි කන්න නැතුව බේරෙන්න තිබුණා. මට අතින් කන්න බැරිද? බෑ, අතින් කෑව නම් මේ මීට කලින් කාලා. මම නම් බඩ පිරුණා බං. මගේ. උන් කනවා කොහොමද? මට මං ඇති. චුට්ටකට නවත්තමු. මං හිතන්නේ මට ඇති නෑ. එක විදිහට කන්න ඕනේ. මං පරාජය බාර ගන්නවා. බෑ බෑ. මට ඇති. මං ඩයට් කරන මනුස්සයන් මේ වගේ දේවල් වලට ඇතුළ ගත්තට. මේ හැන්ද පෝට් අහු වෙන්නේ. පාර පෝට් එක ඉවරයි. හරි තමයි දෙහි කන්න බැරි. ඉන්න එකයි ගොඩක් ඉවර. මට කා ගන්න බෑ. අප්පා. කොත්තුමී විතරම කනවා. මේක ගොඩක් තියෙනවා. මං හිතුවට වඩා ගොඩක් තියෙනවා. මගේ කෑම රහයිද නැද්ද? හොඳයි. ලොකු අම්මට කන්න බෑ කිව්වා. ඔයාට මොකද හිතෙන්නේ? හිතෙන්නේ නෑ කෑම. ඔයා කතාවට අල්ලගෙන අපි අවුට් වෙනවා. පෝට් විතරනේ තියෙන්නේ. මං කන වෙලාවට කතා කරන්නේ නෑ. එහෙනම් දැන් ඉස්සර වගේ සතුටක්. අද කපන්න. දැකලා ඔබ ඔබ කියනවා. එපා තව චුට්ටයි. ඔයාට පුළුවන්. තව ටිකයි. Bruh. තව තියෙනවා. ඔය දෙගිනියක් හම්බ වෙනවා. එහෙම බෑ. බෑ. එහෙම බෑ. ඒකට අහු වෙන්න. මං ඉවර කරන්න. අරඟු කොන්ද උල්ලංඝනය කරනවා. තව තියෙනවා, තව තියෙනවා. එහෙම එහෙම තමයි ගන්න. අමාරුයි. කොහොමද? මට ඇති. ගෙඩියක් කන්න. හරි මං දෙහි ගෙඩිය කන්න ඒක ප්‍රශ්නයක් නෑ. හරි එහෙනම් මෙයා ඒ අපි ඒක කරා. දැන් ඉවරයි නේ. මොකද්ද මේ? ඔයා දෙහි ගෙඩිය කන්න ඕන. ගේන්නකෝ. මිනාට දෙන්න දෙහි ගෙඩිය. 1000ක්. මං හිත ගන්න. ඔයාට 1000ක් නෑ. ඊ හරි නම් හරියට දෙන්න ඕනි බං උඹ කෑවට. හරි. එයා දෙන්නේ. නෑ මට දෙන්නේ කොහොමද? එයා කැමති නෑ. එයා ඔක්කොම කාලා ඉවර කරේ නැත්තම් එයාට කන්න වෙනවා හරිද? ඔව්. ඉතුරු කරොත් මං කන්නම්. මං කනවා. එහෙම. අපි වීඩියෝ එක දාලා තියෙන එක කන. ඔව්. කොහොම හරි අක්කන් දෙන්නේ කන එයාට ඒක පුළුවන්. මාව රවට්ටලා මින් කන්න කියලා මං අන්තිම කට කන්න කලින් ඒක කෑවා. අක්කා දිනන්න යන්නේ යාළුවෝ. අක්කත් දෙහි ගෙඩියෙන් බේරෙන්න හදන. ඒ තව එකකටයි කනවා. අර තිල්නියක් හන්සියක් ඒ. අඩක් ගන්න පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද? ඉතින් ඔයා අතින් එහා බලපන්. ඉතින් උඹත් අතින් ගහ, උඹත් අතින් ගහ. එතන හදිසිය නෙවෙයි වැදගත් ඔක්කොම කෑව එකනේ. ඔව්. මේ මම ෆස්ට් එකේ ඔරිජිනල්. ඒ ඒ ගැමි ගතිය දැක්ක නේද? කාලා කිඟාලටම අත හේදුවා. අනේ. එපා මට කසාදයක්වත් කරගන්න බැරි වෙයි ගතිගුණ. අපි කෑවා. මේ වතුර. ඒකෙන් දාන්න. එනකොට මං දෙහි ගෙඩියක් කාලා පෙන්නනවා හරිද? ඒ ප්‍රශ්නයක් නෑ මං කැමති දෙහි කන්න. මං කැමති දෙහි. කාලා පෙන්නන්න. දෙහි කනවා. ටිකකුත් ඕනේ. ගෑනු අය කොහොමද ඇඹුල් ජාති වලට කැමති? දොළ දුකට. එයාලා දෙහි කනවලු. එයාලා බාට. එයා කොහොම හරි ඒක කෑවා. ඉතින් යාළුවනේ මේ වාසනාවන්ත මොහොත තමයි දැන් උදා වෙන්න යන්නේ. මේ දෙන්නම දෙහි බලෙන් කනවා. ඒ බලෙන් නෙවෙයි. එයාලා බලෙන් කන්නේ දෙහි. අනේ බලෙන් නෙවෙයි. බැරි වෙලා මේ තියෙන්නේ දෙහි ගෙඩිය. මං ලෙල්ල කන්නේ නෑ. උඹ ඔය කන්න රියැක්ෂන් දාන්න බෑ මූණෙන් ඈ. ඒක නම් ඉතින් අමාරුයි. අපි මේ ආසාවටනේ කන්නේ ඉඳ රියැක්ෂන් දැම්මොත් ගණන් ගන්න එපා. හපලා කන්න ඕන දෙන්න 1 2 3යි. හපලා කන්න හරි. හරි හපන්නේ හරි. අඟුරු පැනලා තියෙන ඒවා නේද? ඒ ඔය යාළුවා පොඩ්ඩක් කරන්න. No reaction කියලා. කියපන්. ඒක ඕක මගේ ලෙල්ල. එයාලා කාලා ඒක. ඉතින් යාළුවනේ අදින් අපේ ව්ලොග් එක ඉවර වෙනවා. අදින් නෙමෙයි මේ විදිහට අපේ ෆුඩ් චැලෙන්ජ් එක ඉවර වෙනවා. අපි තව වීඩියෝ එකකින් අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉතින් අදත් මේ අපේ ෆුඩ් චැලෙන්ජ් එක අද කියන්නේ මේ ෆස්ට් ෆුඩ් චැලෙන්ජ් එක. අනුග්‍රහය අපි ඒ කියන්නේ මේ මෙයා අපි දැන් තව ආරාධිත අමුතු නැත්නම් අපි මේ වගේ මේ ඔව්, මේ පොඩි වගේ ළමයි පොඩි එක්ක වැඩ කරන්නේ නෑ. අපි දෙන්නට විශේෂ ආරාධනාවක් ආව ඉඳලා තමයි අපි බෑ කිව්වට මෙයා අඬනවා. බෑ නොකිය බෑ කකුල් දෙක අල්ලලා වඳිනවා බෑ. බැරි බෑ කියන්න බැරි කමට ඒකින් ආවේ. හිත රිද්දන්න බැරි කමට අපි දෙන්න කැමති වුණා. අපිට ඒකෙන් හැම වෙලේම එහෙම වීඩියෝ වලින් එන්න බැරි වෙයි. Bruh. අපි පුළුවන් වෙලාවට ඔව් ඉතින් කාර්ය බහුලයි. ඇයි මේ අපහාස කරන්නේ? අදට ව්ලොග් එක ඉවරයි. අපි ආයේ ව්ලොග් එකකින් හම්බ වෙමු. මං හිතන්නේ මේ අපේ ව්ලොග් එකකින් ෆුඩ් රිවිව් එක හම්බ ෆුඩ් රිවිව් කරේ නෑනේ. ෆුඩ් චැලෙන්ජ් එක හම්බෙච්ච ෆස්ට් ටයිම් එක. ඉතින් අපි ඊළඟට ෆුඩ් චැලෙන්ජ් එකකින් හම්බෙන්න පුළුවන්. නැත්නම් ට්‍රැවල් එකකින් හම්බෙන්න පුළුවන්. ඉතින් අපි මේ ව්ලොග් එක ඉවර කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. ට්‍රැවල් එකකින් හම්බ වෙමු. අපි ට්‍රැවල් එකකින් හම්බ වෙමු. බොරු මනස දාන්න එපා. බයි. It's the motherfucking D-O-Double G.